ඉතින් ඔයා මේ වෙද්දි graphic card එක use කරනවද? ඉතින් ඔයා මේ වෙද්දි use කරන graphic card එකේ chip කීයක් තියෙනවද? බොහෝ දුරට ඔයාගේ graphic card එකේ මේ විදිහට චීන නැත්තේ chip එකක් වෙන්න පුළුවන්. ඒත් ඔය දැකලා තියෙනවද? chip දෙකක් ආපු තනි graphic card එකක් මේ ලෝකේ. අද වීඩියෝ එක ඒක ගැන. ඉතින් සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා පහදල් කී YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ ඔයගොල්ලෝ දැකලා ඇති මෙච්චර කාලෙ ලෝකේ ඔයගොල්ලෝ මේ විදි භාවිතා කරලා තියෙන graphic card ගත්තම අපිට හැමදාම දකින්න හම්බෙන්නේ තනි single chip එකක් තනි PCB එකක් මත. ඒ කියන්නේ circuit එක උඩ තනි chip එකකින් නිෂ්පාදනය කරලා එවන graphic card තමයි අද අපිට බහුලව ජීවිතේදී දකින්න හම්බෙන්නේ. ඒත් මම පොඩ්ඩකට හරි හිතුවද PCB එකක් උඩ chip දෙකක් තියලා යපු graphic card එකක්. ඉතින් අද මම වීඩියෝෙන් කතා කරන්නේ එක circuit එකේ VGA card එකේ chip දෙකක් තියලා ආපු VGA card එක ගැන. ඒ වෙන මොකක්ද කියන්නේ මේ GTX690 card එක ගැන. ඉතින් මේ card එක ගැන දැන් අපි කතා කරන්නේ විස්තර මොනවද කියලා මේ වීඩියෝ එකෙම බලමු. ඉතින් මේ GTX690 graphic card එක ගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ graphic card එක මතු පිට එහෙම නැත්නම් භෞතික ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම තමයි card එක දකින්න හම්බෙන්නේ. බොහොම single fan එකක් එක්ක බොහොම සාමාන්‍ය graphic card එකක් විතර තමයි මේක වෙළඳ පොලේ නැත්නම් අපිට සාමාන්‍ය කඩේ ගන්න ගියම මෙන්න මේ වගේ පෙනුමක් තියෙනවා. හැබැයි මේ graphic card එකේ ඇතුළ බැලුවොත් එහෙම අභ්‍යන්තරයේ තියෙන මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති chip දෙකකින් තමයි මේ graphic card එක නිෂ්පාදනය කරලා යවන්නේ. ඉතින් මේ තියෙන ටෙක්නික එක සාමාන්‍යයෙන් අපිට පුංචි වාසියක් එක්ක පුංචි අවාසියක් තියෙන මේ graphic card එකක් අපි 2021ට පාවිච්චි කරනවා නම් ඉතින් මම කියන්නම් මේ වගේ graphic card එකක් සාපේක්ෂව මම නම් මගේ ජීවිතේදී නම අහලා ඒ වගේම තමයි සාපේක්ෂව දැකලා තියෙන ජීවිතේ එකම එක පාරයි ඒකත් ඡායාරූප වලින් විතරයි මම නම් මේක දැකලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මේක මම ලංකාවේදී ෆොටෝස් විදිහට සාමාන්‍ය ලංකාවේදී සෝෂල් මීඩියා Facebook වගේ සමාජාවවලදී මම GTX 690 කියන graphic card එක සාමාන්‍යයෙන් දැකලා තියෙන්නේ ඒත් එකම එක අවස්ථාවකදී විතරයි. ඒකත් රිපෙයාර් කරන්න ඇවිල්ලා හදපු graphic card එකක් දිලීප් සූරිගේ අයියා හදලා යා ෆොටෝස් ටිකක් අප්ලෝඩ් කරලා තිබ්බේ යාගේ group එකේ රනාටෙච් රිපෙයාරින් සර්විස් group එකේ අප්ලෝඩ් කරලා තිබ්බ ෆොටෝ ටිකක් මම ඒ ෆොටෝ වලින් තමයි මේ කාඩ් එක මුලින්ම දැක්කේ. පස්සේ මට හිතුණා මේ කාඩ් එක ගැන ඔයගොල්ලෝ ටික වැඩි විස්තර කතා කරන්න ඕනේ කියලා. රයිට් ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ මේ සම්පූර්ණ මේ කාඩ් එකේ ඇයි chip දෙකක් තියෙන්නේ මේ chip දෙක තිබ්බේ වාසි මොනවද මේ CUDA cores කොච්චර තියෙනවද මේ chip දෙකක් තියෙන හින්දා එතකොට මේ VRAM මේකේ කොච්චර තියෙනවද. ඉතින් අපි මුලින්ම කතා කරමු graphic card එකේ ස්පෙસિෆිකේෂන් නැත්නම් වලට යන්නත් කලින් මේකේ භෞතික පෙනුම. හරිද? ඉතින් ඔයාලට පේනවා ඇති දැන් එකින් එකට මේ කාඩ් එකේ පෙනුම මෙහෙමයි තියෙන්නේ. රයිට් ඉතින් මේක බොහොම පොඩි graphic card එකක් වගේ පෙන්වන්නට ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට තමයි පේන්න තියෙන්නේ. නමුත් මේකේ chip එක මෙන්න මේ වගේ chip එකක් එන්නේ මේ ජාති chip දෙකක් ඉතින් තමයි මේ graphic card එක වලට පේන්න තියෙන්නේ දෙපැත්තෙන්. ඊට අමතරව තමයි මැද්දේ පොඩි chip එකක් තියෙනවා. ඒකවත් එක මේකේ output ටික display output ටික ගැන කතා කරොත් මේක අමුතුම විශේෂිත කාඩ් එකක්. ඒකට ප්‍රධාන හේතුව තමයි DVI D කනෙක්ටර් දෙකකට අමතරව DVI E කනෙක්ටර් DVI කනෙක්ටර් එකකුත් මේකත් එක්ක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට display port තුනකට තමයි උඩරිම යන්න පුළුවන්. ඔය දේවල් එක මේ graphic card එකේ සාමාන්‍යයෙන් temperature එක ගත්තොත් එහෙම සාපේක්ෂව අනිත් graphic card වලට වඩා temp එක ටිකක් වැඩි. උදාහරණයක් විදිහට මේ ගේම් එහෙම ගහනවා නම් සාමාන්‍ය temp එක 70 අංශක 78ත් 80ත් අතර ගානකට ගොඩක් වෙලාවට යනවා. ඉතින් මේ graphic card එකේ අනිත් දේවල් ගැන කතා කරද්දී එහෙම අපි බලමු මේ graphic card එකේ CUDA cores කීයක් තියෙනවද කියලා. ඉතින් මෙතනදී එක chip එකක තියෙන CUDA cores ගන්න ගුණ වෙලා තමයි අපිට එන්නේ. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති graphic card දෙකක් පරිගණකයකට සම්බන්ධ කරන්න තියෙන එකම ක්‍රමය තමයි SLI technology එක. නමුත් මේ graphic card එකේදී අපිට SLI technology එකට වැඩිය ටිකක් performance එක පොඩ්ඩක් වැඩි. මොකද තනි PCB එකේම chip දෙකක් තියෙන හින්දා ඒකින්ද මේකෙදී අපිට CUDA cores ගන්න double වෙලා තමයි හම්බෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට CUDA cores 1500 දෙකක්. ඒ කියන්නේ 3000ක CUDA cores අගයක් ගන්න පුළුවන්. ඊට අමතරව terms drops වගේ දේවලුත් ඒවත් දෙගුණයක් විතර වැඩි වෙනවා. මොකද මේක VGA card දෙයක් එකට දාලා හදපු graphic card එකක් හින්දා. ඉතින් මේකේ VRAM එක ඇවිල්ලා 4GB graphic card එක 256 bit rate එකත් ඉතින් ඒ සාපේක්ෂව වැඩි වෙලා තියෙනවා. ඉතින් මේකත් එක්ක ගත්තොත් එහෙම resolution ඔයාලට මේකේ තියෙන මේ graphic card එකේ තාමත් තියෙන හොඳම ලක්ෂණය තමයි මේක රිලීස් වෙන්නේ ඔයාලට මතක ඇති GTX 690 මේක රිලීස් වෙන්නේ 2011 වර්ෂයේදී 2011 වර්ෂයේ අගභාගය වගේ තමයි මේක රිලීස් වෙන්නේ 2012ට ඔන්න වෙන්න තියෙනවා. ඉතින් ඔය දේවල් එක්ක මේ graphic card එකේ ගත්තොත් එහෙම resolution
දැන් අපි ගත්තොත් එහෙනම් සාමාන්‍ය වෙළඳ පොලේ තියෙන 1050 Ti කාඩ් එක 970 කාඩ් එකක් එහෙම ගත්තොත් අපිට 1080p වලට යන්න ටිකක් අපහසුයි. නමුත් මේ graphic card එක 1080p වලට තාමත් ඉතා හොඳට සෙල්ලම් කරන්න පුළුවන් games 1080p resolution එකේ මේ graphic card එකේ. ඉතින් 720p සහ 1080p කියන resolution දෙකම මේ graphic card එකේ තාමත් ඉතා හොඳට ඔයාලට game සෙල්ලම් කිරීමේ හැකියාව තියෙනවා. right ඉතින් ඔය විදිහට ගියහම ටිකක් පහළට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ graphic card එකේ generation එක ඇහිලා GeForce 600 generation එක predecessor ඇවිල්ලා GeForce 500 success ලහිර GeForce 700. ඉතින් මේක ඇහිලා සාමාන්‍ය මේක නිෂ්පාදනය කරලා ඒ අවුරුද්දෙම මේකේ ගාන ඔයගලන්ට පේන්නේ නැති ඩොලර් 1000ක්. සාමාන්‍ය ඩොලර් 1000ක් කියන්නේ හිතා ගන්නකො ඩොලර් 100ක් කියන්නේ රුපියල් 18000ක් න 20000ක් න ඩොලර් 1000ක් කියන අනිවාර්යයෙන්ම ලක්ෂ දෙකක්. ඉතින් මේක 2011 වර්ෂයේදී රුපියල් ලක්ෂ දෙකක් කියන ලංකාවේදී සාපේක්ෂව හිතා ගන්න බැරි තරම් ලොකු ගාණක්. මොකද මේ විද්‍යාව GTX 660 වගේ කාඩ් එකකුත් වෙන සාමාන්‍ය රුපියල් ඩොලර් 400 300 අතර ගානකට තමයි GTX 660 කාඩ් එකකුත් 2012 වර්ෂයේදී වගේ රිලීස් වුණේ. නමුත් ඉතින් මේ වගේ 690 වගේ හයි කැපැසිටි graphic card එකක් ඒ වෙද්දි ලක්ෂ 2ක විතර මුදලකට අලෙවි වුණා. ඉතින් මේ graphic card එක භාවිතයෙන් අයින් වෙන ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. ඒකට ප්‍රධාන හේතු කීපයක් තමයි මේ graphic card එක වැඩි දැන් කවුරු use කරන්නේ නැත්තේ මේක අධික ලෙස කරන්ට් එක ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ power usage එකට අපි ගියොත් එහෙම සාමාන්‍යයෙන් TDP voltage එක වෝට් 300ක්. ඉතින් සජෙස්ට් කරන power supply එකේ උනාට වෝට් 700. ඒකට ප්‍රධාන හේතුව තමයි ඔයගොල්ලෝ දන්නේ නැති මේ graphic card වල chip දෙකක් ඉතින් මේ chip දෙකටම හොඳටම කරන්ට් එක ඕනි. ඉතින් මෙතන තියෙන මේ graphic card එකේ ඔයාලට පේනවා ඇති 8 pin connector දෙකක් එන්නේ සාපේක්ෂව අනිත් graphic card වගේ නෙමෙයි. මේකෙදි ඔයාලට පේනවා ඇති මේ 8 pin connector දෙකක් තමයි මේ graphic card එකට අපි දකින්න හම්බෙන්නේ. ඉතින් ඔය දේවල් එක මේක වගේ graphic card එකක් සාමාන්‍ය ලොකු කරන්ට් එකක් ඇදලා ගන්නවා. ඉතින් ඒ තියෙන දේවල් එක ඊට වැඩි performance අද කාලේ ඇහිලා තියෙන middle range එකෙන් අපු බොහොම low profile graphic card එකකින් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට හොඳම උදාහරණයක් තමයි ඔයාලට පේනවා ඇති මේ graphic card එකත් එක්ක ළඟින්ම performance දක්වන graphic card වල නම් ටික දාලා තියෙනවා. GTX 1066GB RX 480. ඉතින් ඔය වගේ කාඩ් දෙකක performance එක තමයි මේකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් කවුරු හරි මේ වෙද්දිත් ඔයාලට ඊටාම අඩු මුදලකට කවුරු හරි යාලේ යූස් කරේ එකක් පිටරට එක්කනේ යූස් කරේ 690 වගේ කාඩ් එකක් එනවා නම් අමතක කරන්න එපා. ඔයාලට මේ වෙද්දි හැල් තියෙන හැම ගේම් එකම මේ graphic card එකේ මේ වෙද්දි සෙල්ලම් කරන්න පුළුවන්. මේ වීඩියෝ එක බලන දවස වෙනකන් ආපු හැම ගේම් එකක්ම ඊට පස්සේ යන ගේම්ස් නම් බැරි වෙයි. නමුත් මේ වෙද්දි හැල් තියෙන RDR2 version වගේ ඕනි ගේම් එකක් low setting යටතේ 1080p resolution එකකින් ඔයාලට මේ graphic card එකේ විතරමයි ගහන්න පුළුවන් පරණ graphic card එකකින්. දැන් අපි GTX 660ක් එහෙම ගත්තොත් එහෙම ඔයාලට 720p resolution වලින් තමයි ඕනම ගේම් එකක් ගහන්න පුළුවන්. නමුත් මේ කාඩ් එකේ 1080p වලටම යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. මොකද මේකට supportable ටික තියෙන හින්දා. ඉතින් අනිත් දේවල් එක්ක ගත්තොත් එහෙම මේකේ VRAM එක ඉතින් ඔයගොල්ලෝ දන්නවා chip දෙකක් එන හින්දා VRAM එකත් ඊට සාපේක්ෂව වැඩි වෙලා තියෙනවා. 2GB VRAM දෙකකින් තමයි මේකත් ඇහිලා තියෙන්නේ. ඉතින් ඔය දේවල් එක්ක මේක බේස් සහ බූස්ට් ක්ලොක් එක ගැන කතා කරලා මේක බේස් ක්ලොක් එක ඇහිලා මෙගාහර්ට්ස් 900යි. ඉතින් බූස්ට් ක්ලොක් එක ගත්තොත් නම් ගිගාහර්ට්ස් එකක් වගේ වෙනකන් තියෙනවා. මෙමරි ක්ලොක් එක ගත්තොත් එහෙම 6GB වගේ VS වගේ effective memory clock එකක් තියෙන්නේ. ඒකත් මෙගාහර්ට්ස් 1500ක effective memory clock එකක්. ඔයගොල්ලන්ට 7GB PS වගේ දෙයක් හම්බෙන්නේ නැහැ මෙතනදී. ඉතින් හම්බෙන්නේ 6GB PS effective memory clock එකක්. ඉතින් ඔය දේවල් එක ගත්තොත් මේක DirectX 12 11. API update එක support කරනවා. ඊට අමතරව OpenGL 4.0 සහ OpenCL 3.0 Vulkan 1.1 CUDA 3.0 technology සහ shader model 5.1 එකම ඔයගොල්ලන්ට මේක support කරනවා. ඉතින් මේක dual socket graphic card එකක්. සාපේක්ෂව අනිත් graphic card වලදී මේක පට්ටම් බර වැඩි. ඔයාලා දන්නවා ඇති සාමාන්‍ය වෙළඳ පොලේ තියෙන අනිත් graphic card එක ගත්තොත් මේක ඊටදී හැම graphic card එකක් මේ ගානක්දී ඔයගොල්ලෝ පේනවා ඇති මේ තියෙන GTX 690 ඇහිලා තියෙන අනිත්කුත් විවිධ වෙළඳ පොලේ තියෙන brand. ඉතින් මේ තියෙන Zotac GT 690 GTX 690 කාඩ් එක Zotac එකේ. ඉතින් ඒකත් ඔය වගේ පෙනුමක් අපිට දකින්න තියෙන්නේ. ඉතින් අපි Zotac එකට පස්සේ යමු MSI එකට. ඉතින් MSI එකත් ඉතින් ඔය විදිහම මේක වෙනසකට තියෙන්නේ. මේක හැම කාඩ් එකම මේ විදිහට තියෙන එක ඔක්කොම එකම જાතිය 690 කාඩ් තමයි ඇහිලා තියෙන්නේ. Ivega brand එක පොඩ්ඩක් වෙනස් කරලා ඇහිලා තියෙනවා. ඒක liquid cooler එකකට යන්න hyper crop කියන ටෙක්නොලොජි එක තමයි මේක ඇහිලා තියෙන්නේ. ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන මේ රූපේ මෙන්න මෙතන pipeline දෙයක් තියෙනවා. මේ දෙක set වෙනවා කෙලින්ම liquid cooler එකකට. liquid cooler කියන්නේ water cooler නෙමෙයි. ඔයගොල්ලෝ දැකලා ඇති වෙනම අපි දැකලා ඇති custom liquid cooler එකක් තමයි Ivega brand එකකට set වෙන්න ඕනි. ඉතින් එතනින් එහාට ගිහලා Gemini brand එකේ graphic card එකට ගියොත් එහෙම Ivega Gemini කියලා model එකක් තමයි එකක් ඇහිලා තියෙනවා.
ඒකෙන ෆෑන් තියෙන යටින් ඉතින් ඔය විදිහට තමයි අනිත් ග්‍රැෆික් කාඩ් බ්‍රෑන්ඩ් වල මේකෙදි තියෙන්නේ. ඉතින් මෙතන තියෙන තවත් පරණ මොඩල් එකක් Asus ROG Max 3 කියලා මොඩල් එක. ඒක නම් ෆෑන් තුනකුත් එක්ක ඇහිල්ලා තියෙනවා. ඉතින් ඔය දේවල් එක මේකෙදි ඔයගොල්ලෝ තියෙන විදිහ ගොඩක් කරන්ට් එක යනවා. ඒක තමයි දැනට ඇහිලා තියෙන ඕන ගේම් එකක් ගහන්න පුළුවන් උනොත් ගොඩක් කරන්ට් එක යනවා කියන එක අමතක කරන්න එපා. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බ මේ ග්‍රැෆික් කාඩ් එක රිවිව් එකක් ගේන්න කියලා. ඉතින් ගෙනාවා. මේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, තව වට බලන්න. ඉතින් මේ වීඩියෝ මොහොත අඩුපාඩු තියෙන ඒකත් කමෙන්ට් කරන්න. මේ වගේ ග්‍රැෆික් කාඩ් ගැන තවත් වීඩියෝ ඉස්සරහට ඕන අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් හම්බ වෙන තවත් අලුත් වීඩියෝ ඔයගොල්ලන්ට සුබ දවසක්.